හයි යාළුවනේ ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Dev School YouTube channel එකත් එක්ක අදත් ඉගෙන ගන්න ආස කරන ඔයාලා වෙනුවෙන්ම අපි තවත් online වීඩියෝ කෝස් එකක් අරගෙන ආවිත් තියෙනවා හැමතිස්සෙම ChatGPT එකෙන් වැඩ කර ඉන්නකොට ChatGPT වගේ chatbot කෙනෙක් ඔයාටම කියලා develop කරගන්න තිබුණා නම් හොඳයි කියලා හිතුනේ නැද්ද? එහෙම හිතුණා නම් මේ කෝස් එක ඔයාලා වෙනුවෙන් AI chatbot development artificial intelligence මේ කෝස් එක ChatGPT වගේ AI chatbot කෙනෙක් develop කරගන්න ඔයාලට fundamentals වල ඉඳලා ඔයාලා chatbot කෙනෙක් develop කරන තැනට වෙනකම් සම්පූර්ණයෙන්ම කියලා දෙන coded workshop එකක්. ICT ක්ෂේත්‍රයේ වසර 15කට අත්දැකීම් සහිත ජාත්‍යන්තර ICT ක්ෂේත්‍රයේ එක්ස්පර්ට් කෙනෙක් සහ ව්‍යවසායකයෙක් වන උදිත බණ්ඩාර මහතා විසින් මෙහෙයවන්න ලබන මේ වැඩමුළුව AI ගැන ඉගෙන ගන්න ආස කරන අයට software developersලට data scientistsලට ගොඩක් වැදගත්. මේ කෝස් එක කරන්න ඔයාලට PHP, JavaScript, Python වැනි දේවල් වල මූලික සංකල්ප දැනගෙන සිටියම් ප්‍රමාණවත්. පාඩම් 22කින් සමන්විත වෙන මේ කෝස් එක රුපියල් 9900ක් වැනි affordable price එකකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. එකපාරක් මිලදී ගත්තම ඔයාලට lifetime access හම්බ වෙනවා. ඒ වගේම මේක installment වශයෙන් payment එක කරන්නත් පුළුවන්. ඔයාලට වැඩි විස්තර දැනගන්න මේ number එකට call කරන්න, මේ email address එකට mail එකක් දාන්න හෝ WhatsApp group එකට join වෙලා ඒක හරහා විස්තර දැනගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට තව වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් මම දීලා තියෙන YouTube වීඩියෝ දෙක බලලත් ඔයාලට විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම මේකේ modules මෙතන පිළිවෙලට දාලා තියෙනවා. Module 1 Introduction to Document AI and Chatbots, Module 2 Natural Language Processing NLP Fundamentals, Module 3 Designing the Document AI Chatbot, and finally Module 4 Developing the Chatbot. ඒ වගේ ඔයාලට මේ කෝස් එකේ lessons ටික පිළිවෙලින් මෙතන පහදින් දැක් ගන්න පුළුවන්. ඔයාලට course overview එක content එක වගේ මේ free lessons badge එක තියෙන videos ඔයාලට බලන්න පුළුවන්. බලලා ඔයාලට buy කරන්න කලින් idea එකක් ගන්න පුළුවන් course එක ගැන. ඔයාලට මේ course එකට එන link එක මම පහත description box එකේ දාලා තියන්නම්. හැම දෙයක්ම AI වලින් වැඩ කරන මේ වගේ කාලෙක මේ වගේ workshop එකක් කරලා තියෙන එක ඔය career එකට ගොඩක්ම වැදගත් වෙයි. එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආයෙත් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම good luck.